අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොස්මටික් බෑග් එකක් ලේසියෙන්ම මහගන්න හැටි. ඒකට බලමු අපි දැන් මේ වුමනා රෙදි ප්‍රමාණය සෙන්ටිමීටර් 23ක් දිග ගන්නවා. ඒකෙන් කොටස් දෙකක් ඕනේ. ඒකේ පළල සෙන්ටිමීටර් 16යි. ඊට පස්සේ මම මේකේ මේ මුළු දෙකෙන් සෙන්ටිමීටර් 6ක් උඩට ලකුණු කරලා සෙන්ටිමීටර් 6ක් උඩට ලකුණු කරලා එතනින් මාක් එකක් දා ගන්නවා. ඒක මෙහාට කපලා ගන්න ඕනි මේ උඩට. මේ පැත්තත් එහෙම සෙන්ටිමීටර් 6ක් මේ මුල්ලෙන් උඩට ලකුණු කරලා කැපුමක් දා ගන්න ඕනි. ඒක ඊට පස්සේ මේ අඩිය මෙහෙම රවුමට ඇඳ ගන්නවා. මේ විදිහට අඩිය රවුම් කරලා ගන්න ඕන හන්ද මම දැන් පෙන්නන්නම් මෙතනින් කැපුමක් දා ගන්න හැටි. මේ අඟල් 6 මේ සෙන්ටිමීටර් 6 ලකුණු කර තැනට මෙහෙම දෙපැත්තෙන් කපා ගන්නවා. මේ දෙපැත්තම එකම ප්‍රමාණයට කපා ගන්න ඕනේ. මෙහෙම නමලා කපා ගත්තාම හරි. ඊට පස්සේ මෙහෙම මේක රවුමට කපා ගන්න ඕනේ. මෙහෙම රවුමට කපා ගන්න ඕනේ. මේ වගේ හැඩයක් දෙන්න කපා ගන්න තමයි. දැන් මම මේකේ මුලින්ම මේ කොටස මහන්න ඕනි. මේ පැත්ත හරවලා මේ කපාගත්තු කොටස් දෙක මහනවා දෙපැත්තෙම. මේ විදිහට තමයි මේ මුළු දෙක මහගත්තට පස්සේ දැන් මම මේක මහගෙන ඉවරයි. මේකට දැන් ෂිපර් එක අල්ල ගන්නයි යන්නේ.
දැන් ෂිපර් එක අල්ලගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේක වටේට මූට්ටු කරගන්න. දැන් මේක මහල ඉවරයි. මේක ලේසියෙන්ම ඔයාලට මහ ගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න.